मैं सेनक बिबिले महात्मा बिबिले वाला हुए मनो बिबिले नहीं तो बिबिले वाला हुए सेनक बिबिले महाचार्य सेनक बिबिले ओह कहना वाम उनके दुष्टिय बावट पातुने औषध आधिपत्य आप मिदेन नत्ता जातिय के अपने नगिरी नबे अपे रटे ओह औषध संस्था सभापति वर बावट पातुने अपने आनयन करा औषध वर्ग हारदा विशाल दिबुना अपेरट वशन औषध निष्पादने कुहमदमात बलशक्ति औषध वल स्वाधिपत्य रटकट नगिटिंद बे हबे मुकदर तुणकट पीतर पासी राज्य औषध संस्थावेन सेनक बिबिले महत्ता इलवाद औषध जावरम करवांगे कुमंत्रण के हेतु ओहुगन मेतक मम किएव लिपिया ए लिपियल इलातिबुने ए लिपियल इलातिबुने महाचार्य इंदिक करुणातिलक कोलंब विश्वविद्यालय वैद्य अध्यापन महाचार्य लेकिन वैद्य अध्यापन महाचार्य इंदिक करुणातिलक ओहु लिपि लियप कोटसक मम उपुटा दक्वन्न ओबट एके कियनवा मेहेम वसर एग्दास नमस्य तिस्तुनेदी ऑस्ट्रेलियानु औषध प्रतिपत्ति निर्मातृवरया वसेन सेलकेन आचार्य हार्ट प्रकाश कर सिटी एक ऑस्ट्रेलियावे औषध प्रतिपत्ति निर्मातृवरया वन आचार्यवरया मेहम कथावक् किवलु श्रीलंकावे यनु कंदक मुदुनकि श्रीलंका यनु कंदक मुदुनकि सेनक बिबिले यनु एम मुदुने दिदुलन पहानकि එම ආලෝකය දීප්තියෙන් අපි අනෙක් රටවල ඖෂධ ප්‍රතිපත්තිය සකස් කළෙමු මේකෙන් අපේ සේනක බිබිල ගැන ඇෆ්ගනිස්තානයේ ඉන්දියාව නේපාලයේ පස්සේ වූ ගානා රාජ්‍යයේ ඖෂධ ප්‍රතිපත්තිය ගැන තමයි සාකච්ඡා කරන්න ගානා වේදී මිය ගියේ හරිද ඒකද මොකක්ද ඔස්ට්‍රේලියානු ජාතික ගැන ශ්‍රී ලංකාවනු කන්දකි නේ කන්දක මුදුනකි ඒ මුදුනේ දිදුලන තාරකාව සේනක බිබිලේ ඒ විහිදුවන රශ්මියෙන් ලෝකේ බොහෝ රටවල් තමන්ගේ ඖෂධ ප්‍රතිපත්තිය සකස් කරගන්න වැඩ කරායි අපි ඖෂධ සංස්ථාවෙන් ගෙනෙව්වා මතක තියාගන්න එයි එහෙම චින්තනයක් උකහා ගන්න තරම් අපේ පාලකයන් චින්තන මෙලෙස දිනුවක් තිබුණ නැහැ දුප්පත් शरीर वाली लुकुई शरीर वाली लुकुई पेन में रोस पाटाए नहीं रत्रम पाटाए एंगिली वाले नवरत्न मुदु अते खंबवेनी माल नहीं एक इरक नेति एंदुम पेनुम मनस दुप्पत गोत्रिकाय इंदसा विमल सुरेंद्रला सेनक बिबिलेला मार्टिन विक्रम सिंगला योजना करना पार असार्थक विनम ए वेनुवटे गोले मुकद करन्नी अतीते एक विराजमान विनम कुलवाद औसनम दनु दनु समहार दिस्त्रिकोले अपेक्षकयन तोरन कोट ए आसने वेडिम कुले कौद केला होयनो हरिते एहेम लोकेटम आदर्श औषध प्रतिपत्ति निर्माण कर राज्य सौख्य अमति कने बिहेनवा औषध वलिंग हो रहा कर राज्य दिए प्रवृत्ति पलवना अपराध परीक्षण डिपार्टमेंट तो केहलिया कंदवाई अद उदय प्रवृत्ति वार्ता अपराध परीक्षण डिपार्टमेंट तो कंदव केहलिया अतंगूट यहावस प्रवृत्ति पल उदय प्रवृत्ति पलवना अतंगड़ पत्लिया अधिकरणी मीट स्वल्प मोहत प्रवृत्ति पलवना अधिकरणी पत्लिया रिमा इलाक प्रवृत्ति आवा रिमा कहलिया रोहल रोहल हर
මම කියන්නේ එතුමා ආබාධයක් හේතු කොට රෝහලට ගියා නම් එතුමට ඇස්වල ආබාධයක් නම් තිබෙන්නේ එතුමාගෙන අපි බෙහෙත් දාන්න එතුමාට මොකක් හරි සඳහන් නිර්වින්දනයේ සඳහන් නම් උවමනාවක් තිබෙන්නේ එතුමාගෙන ආපු නිර්වින්දන ඉන්ජෙක්ෂන් ගහන්න අර දරුවෝ මියගි අම්මලා අඳුනේ නේද එතුමාට ලේවල ප්‍රශ්නයක් නම් තිබෙන්නේ එතුමාගෙන ආපු ඔය දැන් අත්අඩංගුවටපත් වෙච්චි ඉන්ජෙක්ෂන් එක ගහන්න ගහන්නේ හොඳයි හරිද මම කියන්නේ ඒ කියන්නේ මොකද්ද මේ රට උනේ මම අහන්න උගලගේ අපිට නූතනත්වේ කරා කැඳවාගෙන යාම සඳහා දැක්මක් තිබුණේ නේ හැබැයි ඒ වෙලාවේ ශ්‍රේෂ්ඨ වීරවරුන් හිටිය මතක තබා ගන්න අපි අද අනුස්මරණය කළ යුතු ශ්‍රේෂ්ඨතමයන් විමල සුරේන්ද්‍ර කුලසිංහ මහත්මයා මාටින් වික්‍රමසිංහ සේනක බිබිලේ මේ වගේ 20 සියවසේ නූතනත්වේ කරා අපේ රාජ්‍ය ගෙන යාම සඳහා පොරබදපු වියතුන් විද්වතුන් හිටියා හැබැයි සියල්ල පසක දාලා මොකද සිද්ධ වුනේ ඒ වියතුන් ඒ විද්‍යාඥයින් ඒ අයගේ බලය වෙනුවට දේශපාලන අධිකාරි බලය විසින් එක යටපත් කරලා අතීත කාමීත්වයක් රජකමට ගෙනාවා ඒ නිසා අතීත කාමීත්වය නිසා තමයි රජවරු බිහි වෙන්නේ ලෝකේ ජනාධිපතිනේ මොකද රජෙක් වෙන්නේ මොකටද මහරජාණෝ වෙන්නේ මොකටද මගෙද මේ මේ වගේ දෙන අපිට ඒ සංඥාව බලන්න මොන සංඥාවද මේ තියෙන අපිට මහරජාණෝ වෙනවා අතීතයේ වර්තමානයේ නම් අපිට ඉන්නවන විමල සුරේන්ද්‍ර කෙනෙක් අපිට ඉන්නවන කුලසිංහ මහත්මිය අපිට ඉන්නවන සාහිත්‍ය විශාල පියවරතම මාටින් වික්‍රමසිංහල අපිට ඉන්නවන සේනක බිබිලලා අපිට ඉන්න මහරජාලා ඒ කියන්නේ මේ රට ජාතිය මන්මුලාවකට කැඳවලා මොකද කරේ අතීත කාමීත්වය අපි හිර කරා අන්න අපි 76 වසරක් ගිහිල්ලත් අපිට අතීත කාමීත්වෙන් නිදහස් වෙන්න බැරි වුණා ඒ නිසා නිදහස 76ක් සපුරනකොට අපිට ඇඟට දැනින්නේ දැනෙනවද දැන් මොකද මේක ස්වල්ප වැඩක් නෙවෙයි අවුරුදු 450ක් බටහිරට යටත් වෙලා අවුරුදු 133ක් සුද්දට මුළුමනින්ම යටත් වෙලා නිදහස ලැබනකොට ඒක මොනතරම් අපිට අමානන්දනයට පත් කරන නේද මොනතරම් අපිට හැඟීමක් ඇති කරන මොනතරම් ජාතික පිබිදීමක් ඇති කරන දිනයක් වෙන්න ඕනද අපිට එහෙම දැනෙන්නේ හැඟීමක් ඇති කරන්නේ නැහැ අපිට ඇති කරන්නේ මොකක්ද අපිට ඇති කරන්නේ අපරාධයක් ඇති කරන්නේ මුදල් නාස්තියක් පරිසුට්ට වල පුහුණු ලබන තරුණයන් නේද වැටිලා මේ විකාර මගුල් නිසා නේද අතපය කඩා ගන්නවා කියලා හිතන දෙයක් එහෙම නේද හිතන්නේ පොදු ජනතාවට තහනම් තහනම් කලාපයක් නිදහස් උත්සවය ඒ කියන්නේ බැරියර් දාලා නිදහස් උත්සවයක් සමරන ඒ කියන්නේ ජනතාවට අයිති නිදහසක් නෙවෙයි ඒගොල්ලන්ට අයිති නිදහසක්